Hi guys, welcome to Excel and Power BI සිංහලෙන් අපේ අලුත්ම YouTube channel එකට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ data entry කොහොමද ලේසියෙන්ම කරන්නේ Excel වලින්. ඉතින් මේක තමයි අපේ Excel tips and tricks කියන අලුත්ම video series එකේ පළවෙනි episode එක. ඉතින් මේ feature එක ඇත්තටම මාත් ළඟදී තමයි දැනගත්තේ. ඉතින් අපි බලමු මගේ PC එකට ගිහලා example එකකින්ම කොහොමද මේක කරන්නේ කියලා. අපි හිතමු ඔයාලට මේ වගේ table එකක් හදාගන්න ඕනේ. ඒ කියන්නේ මේ වගේ table එක data enter කරන් යන්න ඕනේ. ඒ කියන්නේ ඔයා first name, last name, job title, department, email, salary, join date. So මේ වගේ data දාලා ඔයා database එකක් හදනවා. ඉතින් ඔයා normally කරා නම් ඔයා කරන්නේ මෙහෙම ඔයා one by one enter කරනවා data. මෙහෙම මාරු වෙවි. data enter කරන් යන්න තියෙනවා වාට one by one. ඉතින් මෙහෙම Excel එකේ මාරු වෙන්නේ නැතුව ඔයාලට මීට වඩා ලේසි ක්‍රමයක් තිබ්බොත් data enter කරන්න ඒක ගොඩක් පහසුයි. ඒ කියන්නේ form එකක් වගේ use කරලා. මොකද form එකක් වගේ එහෙම අපි use කරනවා නම් අපිට ඇත්තටම VBA දැනගන්න ඕනේ. VBA දැනගෙන form එකක් හදනවා අපි පොඩි ඒ form එක ඇතුලේ තමයි ඔයා data enter කරන්නේ. ඉතින් VBA නැතුව කොහොමද මේ වගේ form එකක් කරන්නේ? හරි. ඒකට පොඩි tool එකක් තියෙනවා. හැබැයි අපිට ඒක මේ ribbon එකෙන් හොයාගන්න බෑ. ඒකට යන්න ඕනේ ඔයා මෙතන මේ quick access customize quick access කියන එකට ගිහිල්ලා ඔයා යන්න more commands වලට. more commands වලට ඔයාට ගියාම මෙන්න මේ Excel මේ quick access toolbar කියන access කරන්න පුළුවන්. ඒක ඔයාට පුළුවන් මෙතනින් file එකකින් ගිහිල්ලා options වලට ගිහිල්ලා මෙතනින් access කරන්නත් පුළුවන්. ඊට පස්සේ අපි මේ හොයන data entry form එක ඒක popular command එකක් නෙමෙයි. එහෙනම් ඔයාලා select කරන්න වෙනවා commands not in the ribbon කියලා. ඊට පස්සේ ඔයා F අකුරෙන් search කරන්න. එතකොට ඔයාලට හම්බ වෙයි මෙහෙම පල්ලෙහාට යද්දී form කියලා එකක්. මෙන්න මේක ඔයා add කරන්න ඕනේ. මම already add කරලා තියෙන දැනටමත් මෙතන ඔයාලා ඒ වුණාට මේක add කරගන්න. ඊට පස්සේ okay කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පෙනෙයි මෙහෙම form කියලා එකක්. හැබැයි අපි දැන් කොහොමද මේ form එක add කරන්නේ අපේ data entry වලට? හරි. ඔයා මෙහෙම ඔයාගේ sheet එකේ කොහේ හරි මෙහෙම blank තැනක cell එකක් select කරලා මේ form එක add කරන්න try කරොත් ඔයාට මේ වගේ error එකක් එනවා. This can't be applied due to the selected range. ඒ කියන්නේ form එකක් අපි apply කරද්දී ඒ range එකේ මෙහෙම column headers තියෙන්න ඕනේ, data තියෙන්න ඕනේ. ඉතින් ඒකට හොඳම දේ තමයි අපි අපේ මේ data range එක table එකකට convert කරගමු. ඒකට ඔයා කරන්න ඕනේ මුලින්ම ඔයා මේකේ data set එක select කරන්න මෙහෙම. select කරලා insert වලට ගිහිල්ලා මෙන්න මේ table කියන එක click කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් control T කියන shortcut එක press කරන්න. මම control T use කරන්නම්. එතකොට මේ වගේ පොඩි message box එකක් එනවා. ඒකෙන් my table has headers කියලා ටික් කරලා okay කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ පොඩි කැමති design එකක් දී ගන්න ඔයාගේ table එකට. මම select කරනවා මේක. හරි මම මේ ash color එක select කරනවා. හරි ඊට පස්සේ ඔයා මේ table එකේ කොහේ හරි select කරලා දැන් මේක table එකක්. ඔයාලට දකින්න පුළුවන් මේ table design කියන එක. මේ select කරලා cell එක මේක ඇතුලේ කොහේ හරි මේ form කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ form එකක් එනවා. දැන් ඔයා enter කරලා තියෙනවා දැනට එක record එකක්. ඒකේ තියෙන details ටික තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ඔයාගේ table එකේ තියෙන headers ටික. First name, last name, job title, department, email, salary, job date මෙන්න මේ ටික. ඉතින් ඔයාට ඊළඟ record එකට යන්න ඕන නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ scroll bar එකක් වගේක් තියෙනවා. ඒකෙන් මෙහෙම තියෙන records වල මාරු වෙන්න. හිතන්න ඔයාලා අලුත් record එකක් add කරන්න ඕනේ. හරි අපි add කරමු තව record එකක්. මෙහෙම නම type කරන්න පුළුවන්. මෙහෙම ඔයාලා tab එක press කර කර change වෙන්න පුළුවන් ඔයාගේ records ඇතුලේ. email join date එක අපි දාමු 3rd 2019. ඔයා එහෙම enter කරලා
ටයිප් කරලා එන්ටර් කරපු ගමන් ඒ රෙකෝඩ් එක ඔටෝමැටිකලි ඔයාගේ ටේබල් එකට ඇඩ් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙහෙම ඕන දෙයක් ටයිප් කරලා ඔයා එන්ටර් ප්‍රෙස් කරපු ගමන් ඒක ඔයාගේ රෙකෝඩ් එකට ඇඩ් වෙනවා. ඉතින් හරි ලේසියෙන් ඔයාට පුළුවන් data entry කරගන්න මේ වගේ ෆෝම් එකක් යූස් කරලා. අනික ඒක ටිකක් බලද්දි වුණත් ඒක ටිකක් ඔයාට ලේසි. ඔයා මේ ෆෝම් එකක් යූස් කරද්දි මේ වැඩෙත් ඔයාගේ ගොඩක් ඊසි වෙනවා. ඒ වගේම ඔයාට මේ වගේ මෙතනින් පුළුවන් ඔයාගේ තියෙන රෙකෝඩ්ස් ඇතුලේ move වෙන්න මේ බටන් දෙක ක්ලික් කරලා. හිතන්න ඔයාට මොකක් හරි රෙකෝඩ් එකක් එඩිට් කරන්න ඕනේ. ඔයා හිතන්න ඔයාට ඒක සර්ච් කරලා ගන්න ඕනේ. ඔයා හිතන්න දැනට නම් අපේ රෙකෝඩ්ස් 4යි තියෙන්නේ. ඔයා හිතන්න රෙකෝඩ්ස් 100ක් විතර තිබ්බා ඔයාගේ. ඉතින් ඒ වගේ වෙලාවට ඔයා හිතන්න ඔයාට මේ දුමින්ද කියන රෙකෝඩ් එක එඩිට් කරන්න ඕනේ. ඉතින් ඔයාට කරන් තියෙන්නේ මෙතන තියෙනවා ක්‍රයිටීරියා කියලා දැන්. ක්‍රයිටීරියා කියන එක මෙහෙම ෆෝම් එකට චේන්ජ් වෙනවා, ක්‍රයිටීරියා එකට චේන්ජ් වෙනවා. ඔයා යන්න ඕනේ මේ ක්‍රයිටීරියා කියන view එකට ගිහිල්ලා එතන ක්ලික් කරලා ෆෝම් කියන view එක ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා හොයන රෙකෝඩ් එකේ නම. ඒ කියන්නේ ඔයා හදන්නේ first name දුමින්ද. ඉතින් ඔයාට පුළුවන් මෙතන දුමින්ද කියලා මෙහෙම ටයිප් කරලා find next දෙන්න. එතකොට ඔයාට ඒ රෙකෝඩ් එක හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඕනනම් මේක මෙහෙම change එක කරලා enter කරන්න. එතකොට ඒ කරපු change එක මෙතනින් මෙහෙම update වෙනවා. ඉතින් ඒ වගේම ඔයාට අලුත් රෙකෝඩ් එකක් enter කරන්න ඕන නම් ආයි මෙතනින් new select කරලා ඔයාට මෙහෙම enter කරගෙන යන්න පුළුවන්. ඔයා හිතන්න ඔයා ආපහු enter කරනවා අලුත් රෙකෝඩ් එකක් මෙහෙම gmail.com අපි මෙයාට දාමු join date එක මෙහෙම දාලා enter කරපු ගමන් ඒ රෙකෝඩ් එක ඇඩ් වෙනවා. ඉතින් ඔයාට මොකක් හරි රෙකෝඩ් එකක් delete කරන්න ඕන නම් ඒකටත් ඔයාට පුළුවන්. ඔයාට මෙතනින් select කරලා වුණනම් මෙහෙම delete කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාට අර විදිහට search කරලා delete කරන්නත් පුළුවන්. ඒ වගේම දැන් අනිත් තව විශේෂ දෙයක් තමයි ඔයා හිතන්න ඔයාගේ දැන් මෙතන අපේ තියෙන්නේ columns 4යි 7යි. columns 100ක් විතර තිබ්බ ගොඩාක් ලොකු table එකක නම් ඔයාට මේ data හොයන්න එහාට ගිහලා enter කරද්දි හරි අමාරුයි. ඒ වුණාට ඔයාට මේ වගේ මෙහෙම form එකකින් enter කරද්දි ඔයාලා ටග් ගාලා tab එක press කරලා ඊළඟ record එකට ගිහලා data entry කියන එක ගොඩාක් fast කරගන්න පුළුවන්. හරි ඒ වගේම තව දෙයක් තමයි ඔයා අපේ data validation කියන videos බැලුවා නම් කලින් episode බැලුවා නම් අපිට පුළුවන් මේ වගේ table එකකට data validation controls උනත් දෙන්න. ඔයා හිතන්න ඔයාට enter කරන්න ඕනේ date එක හැම වෙලෙම තියෙන්න ඕනේ within 2019. ඒ කියන්නේ 2019 ජනවාරි 1යි 2019 December 31st කියන dates දෙක ඇතුලේ තමයි ඔයාගේ dates තියෙන්න ඕනේ. ඉතින් ඔයාට ඒ වගේ data validation control එකක් දාගන්න ඕන නම් ඒකත් පුළුවන් data වලට ගිහිල්ලා මේ area එක select කරලා data validation වලට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතනින් මම මේවා ඉක්මනට කරන්න මොකද මේ areas අපි in detail cover කරා අපේ කලින් episodes වල. මම මෙතනින් type කරනවා 01/01/2019 තමයි start date එක, end date එක 31st December 2019. ඉතින් 2019 dates විතරයි මේකේ enter කරන්න පුළුවන්. ඉතින් ඔයා ආයි මෙහෙම කොහේ හරි select කරලා form එකට ගිහිල්ලා අපි හිතමු මගේ මේ තියෙන පළවෙනි record එකේ මම date එක change කරන්න try කරනවා 2020 වලට. එහෙම වුණොත් මම enter press කරොත් මෙතනින් එනවා පොඩි error එකක්. ඔයා දකි මෙතන මේ ඔයාගේ date එක change වුණා අලුත් එකට. ඒ වුණාට මෙතනින් එන්නේ this value doesn't match the data validation restriction. ඉතින් ඔයාට මේක option දෙකයි තියෙන්නේ. එක්ක retry එක්ක cancel. ඉතින් cancel කරොත් ආපහු පරණ record එකට move වෙනවා. retry කරනවා නම් ඔයා හරි එක enter කරලා ආයෙ retry කරන්න ඕනේ. ඉතින් ඕක තමයි අද මට කියලා දෙන්න ඕනේ. මේක අද පොඩි episode එකක් අපි කරේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේක use කරන්න ඔයගොල්ලෝගේ දිනදා වැඩවලට මේකෙන් ගොඩාක් ඔයගොල්ලෝගේ වැඩ පහසු වෙයි data entry කරන කට්ටියට. ඉතින් මේ වගේ තවත් අපි වටිනා වීඩියෝස් ඔයගොල්ලන්ට රැගෙන යනවා ඉස්සරහටත්. හැම Excel වල ඇත්තටම A to C අපි හැමදේම cover කරන්න තමයි Excel වලයි Power BI වලයි බලාපොරොත්තු වෙන්නේ මේ channel එකෙන්. ඉතින් ඔයගොල්ලෝ වෙන කොහෙවත් යන්න ඕනේ නැහැ. මොකද
Excel වල හැමදේම ඔයගොල්ලන්ට ඉතා සරලව කියලා දෙන්න තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා කියලා මේ අද වීඩියෝ එකෙන් subscribe කරන්න අපේ channel එකට bell button එකත් click කරන්න, like කරන්න, ඒ වගේම comment කරන්න ඔයගොල්ලන්ට මොනවා හරි තව දැනගන්න ඕන නම් මේ videos ගැන, අපි මේ කරන lessons ගැන, නැත්නම් ඔයගොල්ලන්ට අලුතෙන් දෙයක් දැනගන්න ඕන නම් ඒ වගේම මම මේ files ඔක්කොම description එකේ දාලා තින්නේ file path එක. ඔයගොල්ලන්ට ඕනලාగా download කරලා මේක test කරන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකම් සුබ දවසක්.